හලෝ තවත් ලස්සන දවසක්. අද මේ ලයිෆ්ස්ටයිල් එකේ ලොකු වෙනසක් කරන්න තමයි මම දැන් මේ ලෑස්ති වෙන්නේ. ඉස්සෙල්ලම lip balm, moisturizer, foundation ටිකක් වගේම lip tint එකක් ගාලා මම සූදානම් වෙනවා පොඩ්ඩක් එළියට යන්න. දැන් වින්ටර් එක ඉවර වෙලා ස්ප්‍රින්ග් එක පටන් ගන්න හදන්නේ. ආයෙත් වෙදර් එක චේන්ජ් වෙනවා. ඉතින් ඉරේලියත් වෙන්දට වඩා තියෙනවා. අනිවාර්යෙන්ම SPF සන්ස්ක්‍රීන් එකක් ගන්න වෙනවා. මම මගේ අත්‍යවශ්‍යම දේවල් ටික පොඩ්ඩක් බෑග් එකේ ආපහු බලනවා. හෙයා බෑන්ඩ් එකක්, ඉතින් මගේ රීඩින් ග්ලාසස් දෙකක් ගන්නවා. මොකද මම යන තැන මට ඈත තියෙන දේවල් කියවන්න අවශ්‍ය වුණොත් කියලා ඒකත් අනිවාර්යයෙන් දාගන්නවා. එයාපොඩ්ස් එකක් දානවා කෝල්ස් වලට ආන්සර් කරන්න. එහෙම නැත්නම් අද මම තනියම තමයි යන්නේ. ඉතින් මට මියුසික් අහන්න එහෙමත් අවශ්‍ය වුණොත් කියලා යන ගම එකක් දාගත්තා. ඉතින් අපි යමු. මම මේ යන්නේ අද ළඟම තියෙන සුපර් මාකට් එකට. අද ටිකක් ටෙම්පරේචර් එක වැඩි දවසක්. හොඳට ඉර පායලා තිනවා කාලෙකට පස්සේ. ඒක නිසා ටිකක් රස්නේ. මට සන්ග්ලාසස් දෙකක්වත් අරගෙන යන්න අමතක වුණා. හැබැයි එළිය ගොඩාක් ලස්සනයි. කාලෙකට පස්සේ හොඳට ඉර එළිය වැටිලා. අද මම තනියම තමයි ග්‍රොසරිස් ගන්න යන්නේ. මම පයින් ඇවිදගෙන යනවා. හරි මාසෙ මම මේ වෙලාවට පයින් පොඩ්ඩක් ඇවිදගෙන යන්න. හැබැයි එක සුපර් මාකට් එකකට විතරයි අපිට යන්න පුළුවන් walking distance වල තියෙන්නේ. ඉතින් Walmart එකක් විතරයි ඇවිදගෙන යන්න පුළුවන් දුරින් තියෙන්නේ. මම මේ Home Depot එකක් ඇතුලෙන් තියෙන shortcut එකකින් තමයි Walmart එකට ආවේ. බලන්නකො මට වෙච්ච වැඩේ. ඇතුළට ගිහලා මේ පළතුරු වගේකුත් සිලෙක්ට් කරන්න ගත්තම මතක් වුණා. කාට් එකක් අරන් ආවේ නෑනේ. sorry. ආයෙත් ගිහලා කාට් එකකුත් අරගෙනම ආවා. මම කිව්වනේ ලයිෆ්ස්ටයිල් චේන්ජ් එකක් කරන්න හදන්නේ කියලාද. ඉතින් ඒකට අවශ්‍ය දේවල් ගන්න තමයි විශේෂයෙන්ම මේ ග්‍රොසරි shopping මම අද ආවේ. මම කරන්න යන්නේ මගේ ඩයට් එක චේන්ජ් කරන එක. ඩයට් එක කිව්වම මම බර අඩු කරගන්න කෙට්ටු වෙන්න හැමම කරන එකක් නෙමෙයි. ඒක වෙන්නත් පුළුවන්. හැබැයි මගේ පර්පස් එක තමයි මම හෙල්දි ලයිෆ්ස්ටයිල් එකකට මාරු වෙනවා. හෙල්දි විදිහට කන්න බොන්න ඕනේ කියලා හිතුවා. ඉතින් ඒකට මම තෝරගත්තේ මෙඩිටරේනියන් කියන ඩයට් ප්ලෑන් එක. ඒකට අවශ්‍ය දේවල් මම විශේෂයෙන්ම අද තෝරගන්නවා. ඉතින් ඒකට අවශ්‍ය එළවලු, පළතුරු, බ්‍රෙඩ් වර්ග, චීස් වර්ග සහ සලාඩ්ස් වලට අවශ්‍ය දේවල් තමයි ගන්න. ඩාර්ක් චොක්ලට් තියෙනවා. ඩාර්ක් චොක්ලට් එකක් ගන්නවද කියලා බැලුවේ. ගන්නේ නැතුව ඉන්න පුළුවන්. හැබැයි හෙල්දි ඔප්ෂන් එකක් නිසා ගන්නත් පුළුවන්. ඩාර්ක් චොක්ලට් කේක් එක ගිහිල්ලා චොක්ලට්ස් ළඟ යන ගමන් මට ආපු පර්පස් එකත් මට අමතක වුණා තව ටිකකින්. මම ඉතින් ඉක්මනට ට්‍රැක් එකට ඇවිල්ලා ආපහු හෙල්දි ඔප්ෂන්ස් තෝරන්න ගත්තා. ඉතින් මම මේ නට්ස් වර්ග, සීඩ්ස් වර්ග, ඒ වගේම තවත් අවශ්‍ය චීස් වර්ග තෝරනවා. මොකද මේක ප්ලාන්ට් බේස්ඩ් ඩයට් එකක්. වැඩිපුරම ප්ලාන්ට් වර්ග, වෙජිටබල්ස් තමයි යූස් කරන්නේ. ඒක ගැන ඉස්සරහට මේ පඩු ගෙදර ගිහලා අන්පැක් කරන ගමන් මම එකින් එක විස්තර කරන්න. ඒ නිසා වීඩියෝ එක දිගටම බලන්න. තනියම ආවට ග්‍රොසරිස් සිලෙක්ට් කරලා ඉවරනට පස්සේ හස්බන්ඩ් ආව මාව එක්ක යන්න. මොකද බඩු ගොඩක් තියෙනවා අරන් යන්න. මේ අදත් සන්සෙට් එක හරිම ලස්සනයි. ගෝල්ඩන් අවර් එක ඉතින් මං ආසම් වෙලාව අපි ඉක්මනටම ගෙදර ගිහිල්ලා මේ ගත්ත බඩු මොනවද කියලා එකින් එක අන්පැක් කරලා බලමු. බලන ගමන් ඩයට් එක ගැනත් කතා කරමු. ඔයාලා දන්නවනේ මම වෙනද වගේම ග්‍රොසරිස් අරන් ඉන්න ගමන් මේල් එකක් චෙක් කරගෙන තමයි යන්නේ. අදත් ටිකක් තියෙනවා මේල්. බලමු හොඳ මැගසින් එකක් ඇවිල්ලා තියෙනවා. මේක බලන්න පුළුවන්. දැන් ඉක්මනටම ග්‍රොසරිස් අන්පැක් කරලා බලමු අපි මොනවද අරගෙන ආවේ කියලා.
මේ තමයි අද මම ගිහිල්ලා ගත්ත බඩු. ගොඩක් දවසින් අපි ඩයට් එක මාරු කරන්න ඕනේ කියලා හිතුවා. ඉතින් පහුගිය ටිකේත් හිතපු විදිහට කරන්න බැරි වෙච්ච නිසා අද එකපාරටම හිතලා කොහොම හරි ගිහිල්ලා මේ බඩු ටික සිලෙක්ට් කරගෙන ආවා. දැන් මේ ඔක්කොම බඩු ගෙනාවේ මෙඩිටරේනියන් ඩයට් එකක් පටන් ගන්න අලුතෙන්. ඉතින් ඒකට අවශ්‍ය වෙන හෙල්දි ඔප්ෂන්ස් වලට ගිහිල්ලා තමයි මේ බඩු සිලෙක්ට් කරගත්තේ. ඉතින් අපි එළවලු ගනිද්දී, පළතුරු ගනිද්දී සහ අනිත් අපි කන ස්නැක්ස් සහ ඔක්කොම දේවල් මේ මෙඩිටරේනියන් ඩයට් එකට අනුව ඒකට අදාළ දේවල් විතරක් හිතලා තමයි අද බඩු සිලෙක්ට් කරගෙන ආවේ. ඉතින් හිතනවා අඩුම තරමේ මාසයක්වත් පළවෙනියටම සතියක් ටාගට් කරගෙන පළවෙනි සතියේ කොහොම හරි මේ විදිහට කෑම කනවා කියලා හිතනවා හෙල්දි ඔප්ෂන්ස් වලින් මෙඩිටරේනියන් ඔප්ෂන්ස් වලට ගිහිල්ලා. ඉතින් ඒක මාසයකට ඊට පස්සත් හොඳින් කරන්න තමයි හිතන්නේ. ඉතින් මේවට තියෙනවා වෙනමම මෙඩිටරේනියන් රෙසිපීස් තියෙනවා. ඉතින් ඒක දැන් ඉස්සරම කාලේ කරාට වඩා මම හිතන්නේ ඩෙවලොප් වෙලා තවත් ඔප්ෂන්ස් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් ඒවට අනුව ගොඩාක් රෙසිපීස් අපිට බලාගන්න පුළුවන්. හැමතැනම මෙඩිටරේනියන් රෙසිපීස් කියලා සර්ච් කරොත් ඔයාලට හොයාගන්න පුළුවන්. ඇත්තටම මේ කරන්න ඕන රෙසිපීස් කලින්ම ෂෙඩියුල් කරලා ඒකට මේ දවස්වලට මේක හදන්නේ කියලා හිතලා එතකොට අපිට ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක හදාගෙන ගිහිල්ලා සුපර් මාකට් ගිහිල්ලා බඩු ගත්තොත් පළවෙනි දේ අපි අවශ්‍ය දේ අපිට ගන්න පුළුවන්. එතකොට අපි කන්නේ මොනවද කියලා දන්නවා. අවශ්‍ය බඩු ටික විතරයි ගන්න, අනවශ්‍ය බඩු ගන්නේ නැහැ. එතකොට අපි බජට් එකක් හදාගෙන ඒ බජට් එකට යන්න පුළුවන්. එතකොට අපේ වියදමුත් කන්ට්‍රෝල් වෙනවා, කෑමත් කන්ට්‍රෝල් වෙනවා. අනිත් දේ තමයි පළවෙනි මාසය ඇතුළත පළවෙනි සති කීපය ඇතුළත උයන්න පුළුවන්කම තිබුණත් වෙලාව තිබුණත් මීල් ප්‍රෙප් කරලා තිබුණොත් අපි දන්නවා අපිට අද දවසේ මේකයි කන්න තියෙන්නේ කියලා. අපි ඒ වෙලාවේ හිතලා ඒ වෙලාවේ බඩගින්නට අපිට එක එක ඒවා කන්න හිතෙනවානේ. එහෙම නැතුව අපි දන්නවා අද දවසේ අපේ කෑම එක ෆ්‍රිජ් එකේ හරි හදලා තියෙනවා නම් අපි දන්නවා ආද මේක තමයි කන්න තියෙන්නේ. උදේට මේක, දවල්ට මේක, රැට මේක කියලා ෂෙඩියුල් කරලා මීල් ප්‍රෙප් කරලා තියෙනකොට අපි දන්නවා ඒක තමයි කන්න තියෙන්නේ කියලා. එතකොට අපි වෙන වෙන දේවල් වලට ක්‍රේව් කරන්නේ. එතකොට ටික දවසක් මේක මෙහෙම කරාම අපිට අර ක්‍රේවිංස් ඇති වෙන්නේ, ආසාව ඇති වෙන්නේ අන්නේ අපි කන සාමාන්‍යයෙන් කන කෑමට. දැන් අපි මොන හරි අන්හෙල්දි දෙයක් කරනවා නම් අපිට හවසට ටී ඕන කියලා හිතනවා. හවසට ටී එක බිස්කට් කන්න ඕන කියලා හිතනවා. ඒ හැමදාම කන කෙනෙක්ට, නිතරම කාලා පුරුදු කෙනෙක්ට. අපි ඒ පුරුද්ද අතහැරගත්තොත් අපිට ඒ අවශ්‍ය වෙන්නේ. අපි ඒ වෙනුවට හවසට උදේට නැගිටපු ගමන් වතුර එකක් නම් බොන්නේ ඒක වෙනුවට ඊළඟ දවසේ අපිට ඕන වෙන ටික දවසක් ගියාම වතුර එක. ඒක හැමම අමතක වෙලා යනවා. ඒ විදිහට තමයි අපේ බොඩි එක, මේ බ්‍රේන් එක, මසල් මෙමරි හැම දෙයක්ම හැදිලා තියෙන මේ විදිහට. ඉතින් අපි ට්‍රේන් කරන්න ඕන අපේ බොඩි එක වගේම මනස ට්‍රේන් කරන්න ඕන මෙන්න මේ අපිට අවශ්‍ය විදිහට හෙල්දි ඔප්ෂන්ස් වලට යනවා නම් ඩයට් එකක් වුණත් ඒ විදිහට තමයි අපි මේ පටන් ගන්නවා. මම හිතුවා ඔයගොල්ලොත් එක්කත් ඒක ෂෙයා කරගන්න ඕන කියලා පටන් ගන්න වෙලාවේ මම දැන් මේ අද ගෙනාපු බඩු ටිකත් පෙන්නන්නම්. ඒ වගේම තමයි ඉස්සරහට මොනවද මේ මෙඩිටරේනියන් ඩයට් එකට හදන රෙසිපීස් මොනවද කියලා මම ෂෙයා කරගන්න මට පුළුවන්. ඔයගොල්ලෝ ඒකට කැමති නම් කමෙන්ට් කරන්න. මේ රෙසිපීස් බලන්න ඉස්සරහට මම වීඩියෝස් කරන්න අවශ්‍ය නම් ඒවා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවට කැමති නම් මට කමෙන්ට් කරලා කියන්න. මම එතකොට ඒ රෙසිපීස් උත් ඉස්සරහට මොනවද හදන්නේ, කොහොමද ඒක කරන්නේ, කොහොමද අපේ ඩයට් එක දැන් යන්නේ, හරියට ගියාද කියන එක අප්ඩේට් කරන්න. ඉතින් අපි බලමු දැන් මොනවද ගෙනාවේ කියලා. මෙඩිටරේනියන් ඩයට් එක මුලින් හැදිලා තියෙන්නේ ඒක වැඩිපුරම ප්ලාන්ට් බේස්ඩ් ඔප්ෂන්ස් වලට මුල් තැන දීලා තමයි ඩයට් එක හැදෙන්නේ. එතකොට ඒ වගේම ප්ලාන්ට් බේස්ඩ් වගේම හෙල්දි ෆැට්ස් වලට මුල් තැන දීලා තමයි ඩයට් එක හැදෙන්නේ. එතකොට ඔලිව් ඔයිල් තමයි වැඩිපුරම බේස් එක විදිහට ගන්න. හෙල්දි ෆැට් බේස් එක විදිහට ඔලිව් ඔයිල් තමයි පාවිච්චි කරන්නේ. ළඟට ප්ලාන්ට් බේස්ඩ් ඔප්ෂන්ස්, ඊට පස්සේ පෝල්ට්‍රි මීට් ඔප්ෂන්ස් වගේ දේවල්, එග්ස්, ඩේරි අයිටම්ස්, කිරි, මස් ආශ්‍රිත දේවල්, මොඩරේට් ටු ලෝ, ඒ කියන්නේ වැඩිපුර මේවා නෙමෙයි, මධ්‍යම ප්‍රමාණයෙන් සහ අඩුවෙන් භාවිතා කරලා ප්ලාන්ට් බේස්ඩ් ඔප්ෂන්ස් වලට වැඩි තැන දීලා තමයි මේ ඩයට් එක සාමාන්‍යයෙන් හැදෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මස් මාළු කන කෙනෙක්ට ඒවා ප්‍රෝටීන් ඩයට් එකක් නෙමෙයි මේක. ඒක ප්ලාන්ට් බේස්ඩ් ඔප්ෂන්ස් වලට වැඩි තැන දීලා මස් මාළු ඩේරි ප්‍රොඩක්ට්ස් ටිකක් මධ්‍යම ප්‍රමාණයෙන් හා අඩුවෙන් එකතු කරගෙන තමයි ඩයට් එකේ හැදෙන්නේ, රෙසිපීස් හැදෙන්නේ.
ඉතින් ඒක නිසා ගොඩක්ම සැලඩ්ස් වලට වගේම සැලඩ්ස් ජාති වෙජිටබල්ස් එකතු කරගෙන හදන්න පුළුවන් රෙසිපීස් වලට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි අපි මුල් කරගෙන අරගෙන ආපේ. බලමු මොනවද කියලා. ඉතින් මුලින්ම ගත්තා මෙන්න මේ ඔයාලා දකින්න ඇති ගන්න රෙඩ් කිඩ්නි බීන්ස් ගත්තේ. බීන්ස් වර්ගයක් මොනවා හරි මේකෙදි ඇට වර්ග ඊළඟට nuts and seeds beans වර්ග ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. ආස කිඩ්නි බීන්ස් වලට ඒ නිසා කිඩ්නි බීන්ස් ගත්තා උදේට හරි එහෙම නැත්නම් දවල්ටත් කිඩ්නි බීන්ස් පෝෂන් එකක් හදන්න පුළුවන් නිසා. ඊට අමතරව ගත්තා මෙන්න මේ chickpeas කියන්නේ කඩල අපිට ලූස් අර වගේ පැකට්ස් හොයාගන්න බැරි වුණා. ඒක කෑන්ස් තමයි තියෙන්නේ. ලික්විඩ් එකක දාලා තියෙන කෑන්ස් තියෙන්නේ. ඉතින් මෙන්න මේ කෑන්ස් 3ක් ගත්තා දැනට. බලමු කොහොමද යන්නේ කියලා. ඊට පස්සේ ස්වීට් කෝන්ස් උත් වෙනම කන්නත් ගන්න පුළුවන්. වෙජිටබල්ස් එක්ක සැලඩ්ස් වලටත් එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව අපි ඊයේ ඇත්තටම එළවලු ගත්තා. එළවලු වගේක් මේ ඩයට් එක පටන් ගන්න කලින්. ඉතින් ඒ එළවලු ටිකක් තියෙන නිසා බ්‍රොක්ලි ගත්තා. බ්‍රොක්ලි කියන්නේ ගොඩාක් හෙල්දි එළවලු වර්ගයක්. ඉතින් ඒක වෙනම අපිට තම්බලා කන්න පුළුවන්. සෝටේ කරලා හදන්න පුළුවන්. ගර්කින්ස් ගත්තා. ගර්කින්ස් හරි කියුකම්බර් හරි සලාඩ් එකකට ගොඩක් වෙලාවට අවශ්‍ය වෙනවා. ඉතින් ගත්තා ගර්කින්ස්. මෂ්රූම්ස් ගත්තා. මෂ්රූම් උත් හොඳ ඔප්ෂන් එකක් මේකෙදී. මං කේල් ස්පිනච් එතකොට අර්ගුලා ඒ වගේ ගොඩ කොළ වර්ග ගන්නවා සැලඩ් එකක් හදන්න. ඉතින් මට අද අපි වෙනද ක්‍රෝගේකට යන්නේ වෝල්මාර්ට් එකේ. එච්චර ඔප්ෂන්ස් අද තිබුණ නැහැ සතියේ මැද දවසක් නිසා දන්නෙත් නැහැ. ඉතින් ඒක නිසා මෙන්න මේ ස්ප්‍රින්ග් මික්ස් එකක් තිබුණා. මේකේ ස්පිනච් and ස්ප්‍රින්ග් මික්ස් එකක් බේබි ස්පිනච් ලෙටස් බේබි ග්‍රීන් බ්ලෙන්ඩ් එකක් තියෙන්නේ. මේක හොදලා ඔක්කොම පැක් කරලා තියෙන කෙලින්ම අරගෙන සලාඩ් මොනවා හරි හදන්න ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ලේසි chopped and chopped. ඉතින් මේක ගත්තා. මේකේ මික්ස් එකක් තියෙනවා කොළ වර්ග. ඉතින් අනිවාර්යයෙන්ම අවශ්‍යයිනේ සලාඩ් එකට. ඊට පස්සේ කොහොමද ගත්තා බනානා. උදේට කලතුරු වර්ගත් ගොඩක් දේවල් කන්න පුළුවන්. ඇපල්ස් ගත්තා. ග්‍රීන් ඇපල්ස් සලාඩ්ස් වලටත් සලාඩ් එකකට දාන්න හරි නිකන් කන්න හරි ගන්න පුළුවන්. ඉතින් කොටේජ් චීස්. මේක එග්ස් හදනකොට මේ කොටේජ් චීස් ගොඩක් හොඳ එකත් හොඳ ෆැට් ඔප්ෂන් එකක්. කොටේජ් චීස් එග්ස් හදනකොටත් සලාඩ්ස් වලටත් වෙන කෑම හදනකොටත් මික්ස් කරන්න ගන්න පුළුවන්. ඒක ගත්තා. ඊට පස්සේ මේ හමස් කියන්නේ චික්පී භාවිතා කරලා හදන කෑමක්. ඉතින් මේක ස්පයිසි හමස් එකක් මම ගත්තේ. ඉතින් ඒක මෙන්න මේ පීටා බ්‍රෙඩ් කියන බ්‍රෙඩ් එකත් එක්ක කන්න ගන්න පුළුවන්. සලාඩ් එකකට අමතරව මේ වගේ පීටා බ්‍රෙඩ් එකක් එක්ක හමස් උත් හොඳ හෙල්දි ඔප්ෂන් එකක්. මේ මෙඩිටරේනියන් ඩයට් එකේ එකක් යූස් කරන්න පුළුවන්. මේ පීටා පොකට්ස් ඒක නිසා මේ පීටා පොකට්ස් ඇතුළට ෆිල් කරන්නත් පුළුවන්. වෙජිටබල් මොනවා හරි මික්ස් එකක් හදලා. මේ දෙක ගත්තා. ඊට පස්සේ මම හෝල් වීට් බ්‍රෙඩ් ගත්තේ නැහැ. මෙන්න මේක තමයි ගත්තේ. මේ චීස් කේක් ෆැක්ටරි එකකින් හදන චීස් කේක් ෆැක්ටරි එකේ ඒගොල්ලන්ගේ ෆේමස් බ්‍රවුන් බ්‍රෙඩ් ඩිනර් රෝල්ස් තමයි ගත්තේ. මෙන්න මේ ඩිනර් රෝල්ස් ගත්තා චීස් කේක් ෆැක්ටරි එකේ. ඊට අමතරව වෝල්මාර්ට් බේකරි එකේ මේක මම හිතන්නේ everything French bread එක. everything French bread එක ගත්තා. මේකත් රෑට සලාඩ් එකක් එක්ක ඒ වගේ හදන්න පුළුවන්. සුප් එකක් එක්කත් හොඳයි. ෆෙටා චීස් වර්ගත් හොඳයි. ඉතින් ගොඩක්ම ෆෙටා චීස් පාවිච්චි කරන්න පුළුවන්. ඒක සලාඩ්ස් වලට දැම්මම සලාඩ්ස් වලට ෆෙටා චීස් එකතු කරාම ඒක ගොඩක් රසයි, ගුණයි ඒ වගේම. ඒකත් ගත්තා. සලාඩ්ස් වලට තමයි මම ගොඩක්ම දේවල් ගත්තේ. එතකොට අනිවාර්යෙන්ම මේක හැදෙනවානේ. මෙන්න මේ ඔලිව්ස් ගත්තා. සලාඩ් ඩ්‍රෙසින් එකක් ගත්තා. මම චීස් සහ රෑන්ච් ඒ වගේ ගොඩක් චීස් තියෙන ඩේරි වැඩි ඒවා ගත්තේ නැහැ. බෝල්සමික් විනෙගර් තමයි ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරන්නේ මෙඩිටරේනියන් ඩයට් එකේ. සලාඩ් ඩ්‍රෙසින් එකක් දානවා නම් ගෙදර හදාගන්නත් පුළුවන්. හැබැයි මේක ස්ට්‍රෝබෙරි කියලා දැක්කෙත් නෑ. හස්ත කොහොමද දන්නේ බලමුකෝ. ස්ට්‍රෝබෙරි බෝල්සමික් විනෙගර් එකක් තමයි අරන් තියෙන්නේ. මම දන්නේම නැත.
තව ගත්තා. කොහොමද පාවිච්චි කරන්න අවශ්‍ය වෙන බටර් එකක් ගෙදර තියෙන්න ඕනනේ. ඒක ගත්තා. parchment papers ගත්තා. eggs ගත්තා. milk ගත්තා. මේවා ගෙදරට කොහොමත් අවශ්‍ය වෙන ටික. ඒ ටික පැත්තකින් තිබ්බම තවත් ගත්ත මෙන්න මේ ග්‍රීක් යෝගට් එක. ඒකත් සැලඩ්ස් වලට සහ වෙනම කන්න වෙනම මේකට කෑම හදන්න තවත් අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් එකක් ග්‍රීක් යෝගට්. යෝගට්ස් වලත් ග්‍රීක් යෝගට් එක ගන්නලා ඒකත් good fats වලට හොඳ ෆැට් ඔප්ෂන් එකකට තමයි මේකත් අයිති වෙන්නේ. ඊට පස්සේ මේවා ගත්තේ මේ croutons. මම කියවනේ සැලඩ්ස් වලට තමයි ගොඩක් බේස් කරගෙන ඉන්ග්‍රීඩියන්ට්ස් අරන් තියෙන්නේ කියලා. මේක ඔලිව් ගාඩ් එකෙන් garlic and romano. ඊට පස්සේ තවත් සැලඩ් ටොප් එකක්. මේකෙත් තියෙනවා walnuts, almond, cherries, pumpkins වගේ තියෙන සැලඩ් ටොප් එකකුයි croutons මේ ගත්තා. grapes උත් හොඳයි. හොඳ fruit වර්ගයකට තිබුණා මේකේ ගන්න හොඳයි කියන fruit එකකට. ඉතින් grapes උත් ගත්තා. තව ගත්තා පාස්ටා එකක් පෙනේ පාස්ටා එකක් තමයි මම ගත්තේ. මොකද මේකත් අපිට හෙල්දි විදිහකට තව ভেජිටබල්ස් දාලා හෙල්දි විදිහට කන්න පුළුවන් කියලා තියෙනවා. ඒකෙන් රෙසිපි එක ටිකක් හෙල්දි විදිහට හදාගන්න පුළුවන්. ඒක නිසා මම ඒකත් ගත්තා. මේ ටික තමයි ගත්තේ. I think ඔයගොල්ලෝ කැමති නම් මේවා යූස් කරලා හදන රෙසිපීස් මෙඩිටරේනියන් ඩයට් එකේ රෙසිපීස් මොනවද කියලා දැනගන්න. අපේ ඩයට් එක කොහොමද යන්නේ, තවත් අලුතෙන් අපි මේකට එකතු කරගන්න දේවල් මොනවද කියලා දැනගන්න කැමති නම් කමෙන්ට් කරලා අපිට ඒක මට කියන්න. එතකොට මට පුළුවන් ඉස්සරහට කොහොමද මේක වෙන්නේ සහ මේ ගැන තවත් තොරතුරු ඔයාලා කැමති නම් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. අපි මේ මෙඩිටරේනියන් ඩයට් එක පටන් ගත්තේ ප්‍රෝටීන් බේස්ඩ් ඩයට් තියෙනවා, ප්ලාන්ට් බේස්ඩ් ඩයට් තියෙනවා, තවත් එක විදිහේ තියෙනවා. ඉතින් තමන්ට කැමති තමන්ගේ සෞඛ්‍යයට හරියන හොඳ ඔප්ෂන් එක මොකක්ද කියලා හරියට බලලා තමයි ඒක තමන් කරන්න ගන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට අපිට පුළුවන් අපේ ශරීරයට මේක මැච් වෙනවද නැද්ද කියලා. කෙනෙක් කරාට ඒක හැමතිස්සෙම අනිත් කෙනාට හරියන්නේ නැහැ. හැබැයි ගොඩක් වෙලාවට සම්මත දේවල් තියෙනවා. හැම කෙනෙක්ටම හොඳයි කියලා තියෙන. ඉතින් මේක අද ඉඳලා කරන්න පටන් ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉස්සරහට දේවල් තවත් ෂෙයා කරගන්නම්. ඉතින් අද වීඩියෝ එක බලුවට thank you so much. ඔයාලා මේකට කැමති නම් තවත් මේ වගේ මේක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් like කරලා ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ගොඩක් දෙනෙක් මගෙන් ප්‍රශ්න අහලා තිබුණා. මම ඒවට උත්තරත් ඉස්සරහ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඔයාලට මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් සහ ඔයාලගේ තව අදහස් මොන හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් ඒක කියන්න. වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පටන් ගන්නකම් ඒ අතරතුර හදපු රෙසිපි ටිකකුත් මම මේකේ අන්තිමට එකතු කරා. මෙතන පළවෙනි දවසේ තියෙන්නේ සැමන් එයාර් ෆ්‍රයි කරලා සලාඩ් එකක් එක්ක ග්‍රීන්ස්, චික්පී, හමස් එක ප්‍රීටපෙඩ්. ඒ වගේම ෆෘට්ස් උත් එකතු කරා. පළවෙනි දවසේ නම් අපේ පෝෂන් එක පොඩ්ඩක් වැඩි වුණා. දෙවෙනි දවසේ හැදුවේ ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් එකත් එක්ක ගාලික් බටර් එකක් ගෙදර හදලා චික්පී කරි එකක් සහ පම්කින් සූප්. තුන්වෙනි දවසේ කිඩ්නි බීන් කරි එකක් එක්ක සලාඩ් එකක් සහ ෆෘට්ස්. හතරවෙනි දවසේ පාස්ටා සලාඩ් එකක්, හමස් එක, ෆ්‍රෙන්ච් බ්‍රෙඩ් සහ බ්‍රොකොලි. See you on the next video. Thank you for watching.